Hi, welcome to my YouTube channel. ඇත්තටම මේක ව්ලොග් එකක් නෙමෙයි. මේක ඇවිල්ලා get to know me video එකක්. එහෙම හිතන්න. මම හිතුවා මගේ වීඩියෝස් ඔයාලට දෙන්න කලින් මං ගැන චුට්ටක් කියලා ඉන්න. මට හිතුනේ ඒක හොඳයි කියලා. ඉතින් මගේ නම අභිමානි. එතකොට මං මේ වෙද්දි channel එකේ අප්ලෝඩ් කරලා තියෙන්නේ ෂෝට් වීඩියෝස් විතරයි. ඒකත් චුට් ප්‍රමාණයක්. මොකද එක්සෑම් එකත් එක්ක මට ලොකුවට ඒකට ෆෝකස් එකක් දෙන්න අමාරුයි. ඒ නිසා මට අර ටයිම් එක තියෙන විදිහට චූටි චූටි කෑලි එහෙම ඇඩ් කරපුව අප්ලෝඩ් කරපුවා විතරයි තියෙන්නේ. හැබැයි ඉස්සරහට එහෙම නෑ. ඉස්සරහට ඩේ ව්ලොග්ස්, ඊට පස්සේ ට්‍රැවල් වීඩියෝස්, ඊට පස්සේ එක එක ජාති සුකුරුත්තම් ගොඩක් තියෙනවා. හරිද? ඉතින් එතකන් මාත් එක්ක ආදරෙන් ඉන්න, මගේ චැනල් එකට ඔයාලව ආදරෙන් පිළිගන්නවා. මං හිතනවා ඔයාලා මගේ වීඩියෝස් වලට කැමති වෙයි, ආස වෙයි කියලා. ඒක නිසා මේකට ඔයාලගේ චූටි කමෙන්ට් එකක් දාගෙන යන්න. මොකද මං හිතනවා මට ඒක වටිනවයි කියලා. අනිත් දේ, ව්ලොග් විතරක් නෙමෙයි, එඩියුකේෂනල් පැත්තෙන් ඊට පස්සේ, හැම දෙයකින්ම මේක අර එකකට විතරක් ෆෝකස් වෙච්ච චැනල් එකක් නෙවෙයි. මට පුළුවන් හැම පැත්තෙම මම මේක කරනවා. හරිද? එතකොට ඒ ටික තමයි මට කියන්න තියෙන්නේ. මං හිතනවා ඔයාලා මාත් එක්ක ඉඳීවි කියලා. දිගටම මගේ වීඩියෝස් බලන්න. මේක වීඩියෝ එකක්ම කියන්නත් බෑ. කමක් නෑ, එහෙම හිතාගන්න. එහෙම හිතාගන්න. මට තව වැදගත්ම දේ කියන්න අමතක වුණා. මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. මොකද ඊට එහා පැත්තේ තියෙන බෙල් අයිකන් එකත් ක්ලික් කරලා තියාගන්න. එතකොට තමයි ඔයාලට මගේ වීඩියෝස් අප්ලෝඩ් කළාම මේකේ නොටිෆිකේෂන් එකක් විදිහට ඔයාලා ළඟට ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ. ලොකුම දේ මට කියන්න අමතක වුණා. එහෙනම් අදට ගිහලා එන්න. බයි.